වකර ප්‍රශ්නයක්ද? නහයට උඩින් වතුර ගියාට පස්සේ ගිලෙන්න දෙයක් නැහැනේ පාලිත. ඔවා දැන් යන්න. අපි හෙට හම්බ වෙමු. අයියාම සමාධියට යන්න දුන්නේ මොකද්ද මු කිව්වේ ඇයි අම්මා සමාධියට යන්න දුන්නේ සමාධි පොඩි ළමෙක් නෙවෙයි ඔබ කියන්නේ උඹේ මවුල් පෙන්න පෙන්න ඒ කෙල්ල මේ වහල යට තියාගන්න කියලාද මට තාම අවුරුදු 38යි අම්මා කියන්නේ මට මිනිහෙක් නැතුව කනවැන්දුන් ගෑණියෙක් වගේ හැමදාමත් මේ බිත්ති හතරට කොටු වෙලා ඉන්න කියලාද? උඹට ලොකු උඹේ මගුලද? එහෙම නැත්නම් දුවගේ ජීවිතේද? සමාධියට යගේ තාත්තා ඉන්නවා. මට කවුද ඉන්නේ? අඩු ගන්න මට අම්මවත් ඉන්නවද? එතකොට ඔය උඹට තියෙන අවශ්‍යතාවය වෙන්ද කඩුවට නැද්ද? ඒ මිහත් උඹ වගේ හිතලා වෙන ගෑණියෙක් ගත්තනම් එහෙම මේ දරුවට යන කලදසා මොකද්ද? ඒ මිනිහා වෙන ගෑණියෙක් ගේන්නෙත් නැහැ. ඒ මිනිහට වෙන ගෑණියෙක් එක්ක ජීවත් වෙන්නත් බෑ. මම එහෙම නෙවෙයි. සමාධියට මාවෙපා නම් මටත් සමාධිය එපා. කොහෙද යන්නේ මිනිහෙකුට වහ වැටිලා? තමන්ගේ ලේන් උපන් දරුවව අමතක කරන්න පුළුවන් අම්මා කෙනෙක් මම මගේ මුළු ජීවිතේදිම මේ දැක්කමයි. ඵලයන්. ඵලයන් මේ මිනිහත් එක්කම. හැබැයි මේ අම්මවත් අතෑරලා ඒ මොකද උනේ? රුපියල් 10000ක් දඩ ගැහුවා. මාසුනකට ලයිසන්ස් කැන්සල් කර. මීට පස්සේවත් කාලකන්ණි නොවී ජීවත් වෙන්න බලනවා. මට තමුන්ගේ මාමණ්ඩි මිස්ටර් ඩැරල් එයා හම්බුණා. එයාගේ හිතේ තමුන් ගැන කිසිම පැහැදීමක් නැහැ. අනේ තාත්තේ මම බහලා යන්නද? නෑ නෑ යා යා. යන්න පුළුවන්.
professional ladies. ආයිෂ්මලිට මොකද වුණේ කියලා දැනගන්න කිසිම විදියක් තිබුණේ නැහැ. මට මොනවා වෙන්න? බලු කුඩුවේ ලැග්ගා උසාවි දැම්මා දඩ ගැහුවා. පස් තුනකට ලයිසන් කැන්සල් කරා. තව මොනවා? මල්ලි නිකන් කතා කරන්නේ මල්ලි හරියට තනියම පරිප්පු ගැව්වා කියලා. මල්ලි දන්නේ නැති වුණාට මාත් පය තුන හතර බලු කුඩුවේ ලැග්ගා. අන්තිමේදී වෙන්ද කඩුව ඇවිල්ලා මට බැනලා බැනලා එළියට දැම්මා. दुकड़ सपेट दिखा इन ये दवा हरी हरी क्या मकने मन का हाम मिस्टर वीरिस కసాది అల్ల తమలా ఉలువంటికి కురుల్ ఎక్కువ గిండి వెలుతనేది హొంద ఇదొడ రామణ కురుల్లత పిలిహుడువద కొట్టోరువద సుదురేది హొరాద హబం కుకులద ఎమత ఎటి కుకులద గే యన్న మిస్టర్ పీరిస్ యన్న ఏగన మం హితువేనే ගෑණි දමලගේ මුගේ හොට බිම යනවා කසාදි රස්නන් ගිහින්නේ බලමුකෝ පෞල් කණ ඇටි දවල්ට කාලා මට බඩ ගිනි නෑ අම්මා මාව අතෑරියට පුතාව අතෑරියේ නෑ නේ බෑ අම්මට බෑ තාත්තව අතාරින්න අම්මයි තාත්තා එකට ඉන්න ඕනේ අම්මයි මායි සදාට මෙන් වෙලා ඉවරයි පුතේ
පුතා කොච්චර ඇඬුවත් අම්මයි අපි එක වහලක් යට වෙන්නේ නැහැ. පුතාගේ ඇස් දෙකෙන් මම දැක්කනේ අම්මා මාව අතෑරලා වෙන කෙනෙක් ගාවට ගිහිල්ලා ඉවරයි. එනිසා කොච්චර දුක් වුණත් අම්මා අපි ළඟට එන්නේ නැහැ ආයි. මටයි තම්මා ඕන්නේ. තමන් පුතා ඔය දැන් කතා කරන්නේ කේන්ති. පුතා කොහොමද අම්මව අමතක කරලා ජීවත් වෙන්නේ? පුතා නොදන්නවා වුණාට අම්මව අමතක කරන්න මටත් බැහැ. ඒත් අපි ඇත්තටම මුණ දෙන්න ඕන. මට බඩගිනින නෑ තාත්තේ. මට කන්න බෑ. අන්න කිව්වේ. අලුත් මනමාලියව දැකපු කල් කසාද බැන්දත් හරි දුකට සැපට හිටපු එකම නෑවත් අමතකුණා නේද? මං එක් බැලුවා කවුද මේ කියලා. ඉතින් කවුද අපේ විපතට පාර කිව්වේ? කොහෙන්ද චනු? ඉස්කෝලේ ගිහලා තමයි ආවෙ. ඔහේ නෑ. අද හවස ටියුෂන්. එනකොට 6:30 මාර විතර වෙයි. කොහොමද මල ඉස්කෝලේ වැඩ ටික හොඳට කරගෙන යනවද? ඉස්කෝලේ වැඩ ටික නම් හරියට කරනවා. ඒත් මේ ළඟදී ඉඳලා අලුතෙන් සෙල්ලක්කාරකම පටන් අරගෙන නැති ප්‍රශ්න ඇති කරගන්නවා. ඉලන්දාරේ වුණාම කොළු වයසට සෙල්ලක්කාර ගන්න ඕනේ. දරුවා ගැන ඔයා බොරුවට කලබල නොවී ඉන්න. ඉතින් ආයේෂ් කොහොමද පින්කේ? එන්නේ කේ පින්කේ දෙකම වෙන්න එපා. කසාදෙන් පස්සේ නැගයන් තනියෙන් නෙවෙයිනේ. අනික ඉතින් ඔයාට මහලුකුණ ඇදාය ගොඩක් නැහැනේ. අපි විතරනේ ඉන්නේ.
තමයි මුළු ප්‍රශ්නේ අන්ත. මගේ ආච්චි අම්මා නැතිච්ච දවස් ඉඳලා මං තනින් තැනට අතින් අතට ගිහිල්ලා ආවිල්ලා අන්තිමට නැන්දයි මාමා ළඟ නතර වුණා. නැන්දයි මාමා මට දයින සලකුවේ ඇත්තටම ආදරේ. ඒනෑෂ්ට අපේ තන ආදරේ අඩුවක් කියලා නැහැ නේ. ප්‍රශ්නේ තියෙන අපිට කිලින් කියන්න දරුවෝ. අපි පුළුවන් දේ ප්‍රශ්නේ විසඳගන්න බලමු. නේද? අනේ ඔව් පුතේ. මොකද්ද ප්‍රශ්නේ? ඔයාගේ මූණත් වෙනස් වෙලා. කෝ පින්කි පින්කි යාගේ ඩඩාවේ කීම අහලා මාව දාලා ගියා නැන්ද මොකක්?